Hello. අද අපි ඔයගලන්ට 5 tips වලින් ගෙනල්ලා තියෙන්නේ. ඔයගොල්ලන් ආස කරන ලංකාවේ ගොඩක් ලස්සනට ගන්න පුළුවන් photography genre එකක්. ඒ තමයි street photography. මේක ගැන කතා කරන්න අපි අද එක්කන් ඇවිල්ලා තියෙන්නේ Ravi Ranasinghe. Locally internationally well recognized photographer කෙනෙක්. Most recently IPO International Photography Awards වලින් series එකකටම award එකක් win කරපු photographer කෙනෙක්. Not only that, ගොඩක් awards ලංකාවට ගෙනල්ලා තියෙන street photographer කෙනෙක්. Also එයා ලංකාවේ Sony ambassador කෙනෙක් හැටියට වැඩ කරනවා. So let's invite Ravi Ranasinghe to share his 5 awesome tips with us today. මම රවි රණසිංහ ෆොටෝග්‍රැෆි වලට ඇවිල්ලා අවුරුදු 10ත් 11ක් වෙනවා. මම Sony brand ambassador street and art photography වල අද මම එකතු වෙනවා tips 5ක් එක්ක street photography ගැන කතා කරන්න. මම හිතනවා ඕගලන්ට ඕගලන්ගේ photography journey එකට ඒක උදව්වක් වෙයි කියලා. Tip number 1, be daring about it. අපි කතා කරන්නේ street photography ගැන. street photography වල අපිට තියෙන්නේ බය අපි නැති කර ගන්න ඕනේ. එහෙම නැත්නම් ස්ට්‍රීට් එකකට ගිහිල්ලා ඡායාරූපයක් ගන්න අපි යම්කිසි පුද්ගලයෙක් ඉස්සරහට කැමරා එක උස්සන්න ওই දේවල් වලට අපේ බය නැති කර ගන්න ඕනේ. අපි අපේ අතර කොන්ෆිඩන්ට් එකක් ඇති කර ගන්න ඕනේ. ඒක ඇති කර ගන්න නම් අපිට ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි ගැන කොන්ෆිඩන්ස් හොඳට ඒ ගැන ඉගෙන ගන්න, ඒ ගැන දැනගන්න, කෙනෙක් ඉස්සරහට ගිහිල්ලා ඡායාරූපයක් ගන්න, ස්ට්‍රීට් එකේ ප්‍රසිද්ධ ස්ථාන වල ඡායාරූප ගන්න. ඒකට අපි තුල තියෙන දැනුම වැඩි කර ගන්න ඕනේ. ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි ගැන නොලෙජ් එක වැඩි කර ගන්න. ඉතින් මගේ පළවෙනි ටිප් එක තමයි ඕගොල්ලන්ට පුළුවන් තරම් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි ගැන ඉගෙන ගන්න සහ ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරද්දී මුල් කාලයේදී තනියෙන් යනවට වඩා අපි ඒ ගැන ඉන්ට්‍රස්ට් එක තියෙන කිහිප දෙනෙක් එක්ක යන්න උත්සාහ කරන්න. එහෙම ගියොත් අර කියන විදිහට බයත් අඩු වෙනවා සහ අපිට කොන්ෆිඩන්ට් එකක් ඇති වෙනවා. ඉතින් ඕගොල්ලෝ පුළුවන් තරම් උත්සාහ කරන්න ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරන්න ආරම්භයේදී ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි ගැන තියෙන කොන්ෆිඩන්ස් එක වැඩි කරගෙන ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කිරීම ආරම්භ කරන්න. ටිප් නම්බර් 2, right lenses and cameras. අපි සාමාන්‍ය ෆොටෝග්‍රැෆි කරද්දී අපිට එන පළවෙනි ප්‍රශ්නේ තමයි මොකක්ද අපි පාවිච්චි කරන කැමරා එක? මොන ලෙන්ස් එකද අපි පාවිච්චි කරන්නේ? ඉතින් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි වලදී තේමමයි. දැන් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි වලදී මම දකින දෙයක් තමයි පුළුවන් තරම් අපි ස්ට්‍රීට් එකේ ට්‍රැවලර් කෙනෙක් විදියට. ඒ කියන්නේ ස්ට්‍රීට් එකට අපි ගියාම මිනිස්සු අපි දිහා බලලා මේ කවුද මොකටද ඇවිල්ලා තියෙන්නේ, රිපෝටර් කෙනෙක්ද, ජර්නලිස්ට් කෙනෙක්ද කියලා දැනෙන්න ගත්තොත් සමහරවිට අපි කරන්න යන වැඩේ අපිට වරදින්න පුළුවන්. අපිට ඒ දේ හරියට කරගන්න. ඒ කියන්නේ ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි වල අපි ගන්න ඕනේ candid decisive moments. ඒවා කරගන්න නම් අපිට අමාරුයි. අපි identify වෙනවා නම් කවුරු හරි කෙනෙක් කියන එක. ඉතින් අපිට පුළුවන් තරම් පොඩි කැමරා එකක්, දැන් මම පාවිච්චි කරන්නේ Sony mirrorless කැමරා එකක්. ඉතින් ඒවත් එක්ක යනකොට සමහරට එයා හිතන්නේ මේ නිකන් travel කරන කෙනෙක්. ඉතින් ඒ වගේ අදහසක් එනවා. ඒතකොට lenses ගැන street photography වලට මොනවාද හරියන්නේ lenses? දැන් මම ගත්තොත් මම පාවිච්චි කරන්නේ ගොඩාක් දුරට 16-35 70-200. වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක මට ප්‍රයෝජනවත් වෙලා තියෙනවා යම්කිසි ප්‍රදේශයක ඒ ප්‍රදේශයේ සම්පූර්ණයෙන්ම මගේ ඡායාරූප තුලින් පෙන්වන්න. zoom lens එකෙන් 70-200. zoom lens එකෙන් මට පුළුවන් වෙලා තියෙනවා පොඩ්ඩක් ඈතක ඉඳන් යම්කිසි දෙයක්, යම්කිසි කතන්දරයක් බොහොම කැන්ඩිඩ් විදියට කැප්චර් කරගන්න. ඉතින් හැබැයි අපි හිතුවොත් වර්ල්ඩ් එකේ මොනවද ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි වලට ෆේමස් lenses? ගොඩක් අය කතා කරද්දි කියන්නේ 50-35-85 prime lenses. ඇත්තටම හොඳයි. ප්‍රයිම් ලෙන්සස් තිබීමෙන් මම අර කිව්වා විදිහට සමහරට කැමරා එක පොඩි වෙනවා, ලෙන්ස් එකත් ඒක දැම්මත් ඒක ලොකුවට පේන්නේ නැහැ. සහ ප්‍රයිම් ලෙන්සස් වල තියෙන දේ තමයි අපිට ෂාප්, ක්ලියර්, හොඳ ඩෙප්ත් එකක් තියෙන පින්තූර ගන්න තියෙන අවස්ථා වැඩි. ඉතින් කැමරා ලෙන්සස් ගැන කිව්වොත් ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ ඕගොල්ලෝ ගාව තියෙන කැමරා වලින්ම ඕගොල්ලන්ට අවශ්‍ය කරන විදිහට ඕගොල්ලොන්ගේ ස්ටයිල් එක හරියන විදිහට ඕගොල්ලන්ගේ ඒ කැමරා සහ ලෙන්සස් ඒ ස්ට්‍රීට් සෙෂන් එකට පාවිච්චි කරන එක. ටිප් නම්බර් 3, pick a spot and wait. ඒ කියන්නේ අපිට හොඳ තැනක් ලැබුණොත්, හොඳ අවස්ථාවක් ලැබුණොත් හොඳ ස්ට්‍රීට් ෆොටෝග්‍රාෆියක් කරන්න අවස්ථාව වෙනවා. හොඳ තැනක් කියන්නේ මොකද්ද? හොඳ තැනක් කියන්නේ හොඳ බෑග්ග්‍රවුන්ඩ් එකක්, හොඳ ලයිට් එකක්, shadows, natural reflections, අපි ස්ට්‍රීට් එකේ ඇවිදිනකොට අපිට ගොඩාක් ওই වගේ අවස්ථා තියෙනවා. ඉතින් අපි ස්ට්‍රීට් එකේදී ඒවා ඔබ්සර්ව් කරන්න ඕනේ. ඔබ්සර්ව් කරලා හොඳ තැනක්
තිබුණොත් අපිට දැන් සාමාන්‍යයෙන් අපි ෆොටෝග්‍රැෆි කරන්න උදේ 6ට පටන් අරගෙන උදේ 10 වෙනකන් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරලා ෆොටෝ 2000ක් විතර අරන් ගිහිල්ලා එක පින්තූරයක්වත් අපිට ඉදිරිපත් කරන්නවත් ඉදිරියට ගෙනියන්නවත් බැරි නම් අපි යන ගමන වැඩක් නැහැ. හැබැයි අපි තැනක් තෝරගෙන ඒ තැනේ කාලය විඩංගු කරලා ඒ තැනේ අපිට අවශ්‍ය කරන විදිහේ ෆොටෝග්‍රාෆ් එකක් ෂැඩෝස් කොහෙන්ද දෙන්නේ ලයිට් එක කොහෙන්ද දෙන්නේ ඒ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් අපිට ලැබෙන දේ ඔය දේවල් එක්ක අපි ස්ට්‍රීට් ෆොටෝග්‍රාෆියක් කරොත් අපිට සාර්ථක ෆොටෝග්‍රාෆියක් සහ අපිට කතා කරන ඉදිරිපත් කරන්න පුළුවන් පින්තූරයක් ගන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් කලබලෙන් පින්තූර ගන්නවට වැඩිය ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කළ යුතුම දේ තමයි ඉවසලා හොඳ තැනක් ලැබුණොත් හොඳ අවස්ථාවක් ලැබුණොත් ඒ තැන පුළුවන් තරම් කාලය ගත කරලා අපිට අවශ්‍ය කරන විදිහේ කවුරුත් කතා බහ කරන කාටරි කෙනෙක්ට නැවතිලා බලන්න හිතෙන ස්ට්‍රීට් ෆොටෝග්‍රාෆ් එකක් ගන්න ඕගලන්ට අවස්ථාව ලැබෙනවා. ටිප් නම්බර් 4 code of conduct. හැමදේම නීති රීති අපි දැනගන්න ඕනේ. ඉතින් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි වලත් ඒ වගේ තමයි. අපි ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරද්දී නීති රීති වගේම එතික්ස් උත් බලන්න ඕනේ. අපි ස්ට්‍රීට් එකට යනවා. අපි ස්ට්‍රීට් එකට ගියාම ඒ ස්ට්‍රීට් එකේ ඒ තැන්වල සමහරට හයි සිකියුරිටි තැන් තියෙන්න පුළුවන්. සමහරට ඡායාරූප ගන්න එපා කියලා මාක් එක දාලා තියෙන්න පුළුවන්. එතකොට අපි ෆොටෝග්‍රාෆර්ස්ලා හැටියට අපි ඒවා රූල්ස් බ්‍රේක් කරන්න බෑ. අපි ඒවට ගෞරව කරන්න ඕනේ. ඒවට උදව් කරන්න ඕනේ. ඉතින් අපි හරියට දැනගන්න ඕනේ ඡායාරූපකරණය කරද්දී ස්ට්‍රීට් එකේදී මොනවද අපි කළ යුත්තේ මොනවද නොකළ යුත්තේ කියලා. ඉතින් ඒ ගැන හොඳට ඕගලන්ට හොයලා බලන්න වෙනවා. කියවලා බලන්න වෙනවා වෙබ් එකේ බ්‍රවුස් කරන්න වෙනවා මේ මම යන ලොකේෂන් එකේ මොනවාර රිස්ට්‍රික්ෂන්ස් තියනවාද මේ මම යන ලොකේෂන් එකේ පින්තූරු ගන්න බැරි මොන ඒරියාවලද ඒ වගේ තැන් තියනවාද ඒතකොට විශේෂයෙන්ම ලංකාව තුලදී අපි ලංකාව තුලදී ගොඩක් දේවල් දන්නවා බට් ලංකාවෙන් පිටදී ලංකාව පිටට ගියාම අපි දන්න ඒ රටේ මොන වගේ වෙනවද මොන වගේ දේ ස්ට්‍රීට් වල තියෙන්නේ ඉතින් ඒවා ගැන හොයලා බලන්න ඕනේ මොකද අද ඉන්ටර්නෙට් එක අපේ අතේ තියෙන්නේ ඉන්ටර්නෙට් එකට ගහලා අපිට හොයාගන්න පුළුවන් මොන රිස්ට්‍රික්ෂන් ඉතින් සමහර බ්ලොග්ස් තියෙනවා ඒවා කියනවා මේ පැත්තේ මේවා ගන්න බෑ මේ ප්‍රදේශයේ මේ වගේ රිස්ට්‍රික්ෂන්ස් තියෙනවා ඉතින් ඒවා ගැන හොයලා බලන්න ඕනේ ඒ වගේම අපිට ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරද්දී විශේෂයෙන්ම අපි පින්තූර ගන්නේ තවත් අයව. එතකොට අපි කැමති නෑ අපේ ඉස්සරහට කැමරා එකක් දික් කරලා කවුරුහරි අපේ පින්තූරයක් ගන්නවට. ඒ වගේම තමයි අනිත් අයටත්. ඉතින් අපි එයාට ගෞරව කරන්න ඕනේ. අර නීති රීති වගේම මේ දෙත් ඉතාමත් වැදගත්. අපි එයාට ගෞරව කරන්න ඕනේ. ඒ අයට රෙස්පෙක්ට් කරලා ඒ වගේම ඒගොල්ලන්ගේ ප්‍රයිවට් ලයිෆ් එකට ඒගොල්ලන්ගේ ලයිෆ් එකට අවාසියක් වෙන දෙයක් අපිට අපේ ඡායාරූප තුලින් කරන්න බෑ. ඉතින් ඒ නිසා අපි සැලකිලිමත් විය යුතුයි අපේ ඡායාරූපයට අපි අසු කරන ගන්න අයගේ කැරක්ටර්ස් වලට ඒගොල්ලන්ගේ ජීවන රටාවල් වලට ප්‍රශ්නයක් නොවන විදියට අපි අපේ ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කිරීම. ඉතින් මං හිතනවා මේක ඊටාම වැදගත් පොයින්ට් එකක් ඕගලන්ට ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරද්දී සමහරට තවත් අයට අහන්න පුළුවන් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරද්දී ප්‍රශ්නයක් අහනවා ඇයි මේ පින්තූර ගන්නෙ මොකටද පින්තූර ගන්නෙ එහෙම නැත්නම් රජයේ නිලධාරීන් ඇවිල්ලා ක්වෙස්චන් කරන අවස්ථා තියෙනවා. හැබැයි ඒ වෙලාවට ඒ අය අතර ප්‍රශ්නයක් ඇති නොකරගෙන ඇයි අපි මේක කරන්නේ? තමන්ගේ විසිටින් කාඩ් එක. ඒ විසිටින් කාඩ් එකේ තමන්ගේ Facebook account එක, වෙබ්සයිට් එක ඒ ඩීටේල් තියෙනවා නම් තමන් ෆොටෝග්‍රැෆර් කෙනෙක් තමන් විනෝදාංශයක් හැටියට මේක කරන්නේ. ඔය කියන දේවලුත් තමන් ගාව තියන්න ඕනේ. මොකද යම්කිසි ප්‍රශ්නයක් ඇති වුණොත් එය ඉදිරිපත් කිරීම තුළින් ඒගොල්ලොන් එක කතා බහ කිරීම තුළින් ඇයි අපි මේක කරන්නේ කියලා පහදා දීම තුළින් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරගෙන අපේ දේත් කරන් අපිට එන්න පුළුවන් කාටවත් කරදරයක් නොකර. ටිප් නම්බර් 5 study famous photographers. ඒක අවශ්‍යම දෙයක්. අපි හැම දෙයක්ම කරනකොට අපිට කලින් කරපු අය ඉන්නවා. ක්‍රීඩාව වෙන්න පුළුවන්, සංගීතයේදී වෙන්න පුළුවන්, චිත්‍රපටි වෙන්න පුළුවන්. ඒ අය කරේ මොනවද? ඒ අය මොන වගේ දේවල් කරපු හින්දාද ඒගොල්ලෝ අද එතන ඉන්නේ. එතකොට අපිට එනවා රෝල් මොඩල්ස්ලා, මේ මෙන්ටර්ස්ලා. අපි කොහොමද මේ අය මොනවද මේ අය කරේ? ඉතින් අපිට සිදු වෙනවා ඒ අය ගැන ඒ අය මොනවද කරලා තියෙන්නේ? ඒ අයගේ නිර්මාණ මොනවද? ඒ වගේම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඉන්ටර්නෙට් එක තියෙනවා. ඔතනින් බ්‍රවුස් කරලා අපිට දැනගන්න පුළුවන් මෙයා මොනවද කරේ? ස්ටීව් මැක්කරිගේ පින්තූර මොනවද? හෙන්රි කාටියර් බ්‍රිසන් මොනවද කරේ? ඉතින් ඒ දේවල් දැන ගැනීම තුළින් අපිට පුළුවන් අපේ ජර්නි එක පටන් ගන්න සහ අපේ ජර්නි එක ඉස්සරහට ගෙනියන්න. මොකද තව දෙයක් තමයි දැන් අපි ඒ අය කරේ මොනවද කියලා බලලා අපි ඒ අය කරපු දේම කරන්නත් උත්සාහ කරන්න ඕනේ නෑ. ඒ අය කරපු දේ දැන් කරලා ඉවරයි. ඒ අය මේ ලෝකෙට නමක් හදාගෙන තියෙනවා. අපි කල යුත්තේ ඒ අය මොනවද කරේ කියලා දැනගෙන ඒ අය කරාට වඩා වැඩි දෙයක් ඒ අයගේ නිර්මාණ තුලින් අපේ නිර්මාණ වලට යම්කිසි දෙයක් අරගෙන
හැබැයි ඒ දේ නොකර ඊට එහාට ගිය තව හොඳ දෙයක්. තමන්ගේ අනන්‍යතාවය දැනෙන දෙයක් කරන්න උත්සාහ කරන්න ඕනේ. ඉතින් ෆේමස් ෆොටෝග්‍රැෆර්ස් කිව්වොත් ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි වල මගේ නමට ඉස්සෙල්ලාම එන කීප දෙනෙක් ඉන්නවා. මොකද AI ගේ වැඩ AI කරපු ස්ට්‍රීට් ෆොටෝග්‍රාෆ් අධ්‍යයනය කරලා මට මගේ ගමනට ගොඩක් උදව් වෙලා තියෙන නිසා එයා නම්බර් 1 හෙන්රි කාටියර් බ්‍රිසන් විවියන් මයර් ස්ටීව් මැක්කැරේ ඔය කියන අය තමයි මම ගොඩක්ම බලුවේ AI ගේ පින්තූර තමයි මම ගොඩක් අධ්‍යයනය කරේ හැබැයි මම දෙන අනිත් ඇඩ්වයිස් එක තමයි AI මේ ලෝකෙට බිහි වෙලා ඉවරයි අපි අලුත් කෙනෙක් බිහි වෙන්න ඕනේ අලුත් නිර්මාණ බිහි වෙන්න ඕනේ ඉතින් අපේ තියෙන යුතුයකම තමයි AI දිහා බලලා AI නොවි AIට එහාට ගිය දෙයක් අපේ නිර්මාණ තුලින් ඉදිරිපත් කිරීම. හොඳයි. මම හිතනවා මේ ටිප්ස් පහ ඔයගොල්ලන්ගේ ෆොටෝග්‍රැෆි ජර්නි එකට උදව්වක් වෙයි කියලා. ස්ට්‍රීට් ෆොටෝග්‍රැෆි කරන්න ගියාම මේකේ යම්කිසි දේවල් ඔයගොල්ලන්ගේ ජර්නි එකට උදව්වක් කරගෙන ඔයගොල්ලන්ගේ ෆොටෝග්‍රැෆි වලින් අලුත් දෙයක් කරන්න ඔයගොල්ලන්ට හැකි වෙන්න පුළුවන් කියලා මම හිතනවා. මම ඔබට සුබ පතනවා. So that is it for our 5 awesome tips on street photography. Thank you Ravi ayya ada apit ekka ekatu wela oyage e valuable tips apit ekka share karata. Until I see you back again with 5 more awesome tips. This is me Nolene signing off from 5 tips with Noelin. That's right.